ඔන්න සඳුද නොගසවනින් අපි ඔබව මුලතැන්ගේ විශේෂාංගයත් එක්ක එක් කරගන්න තමයි සූදානම් වෙන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් එළවලු කන්න කැමතිනේ. හැබැයි අර හැමදාම එළවලු කන විදියට නැතුව අපි ආස එළවලුවක් වෙනස් විදියකට කන්න පුළුවන් නම් එහෙම සකස් කරගන්න පුළුවන් නම් ඔබ කැමති නේද? එහෙම කිව්වාම දැන් අපි සාමාන්‍යයෙන් කැරට්, බීට්රූට්, අල වර්ග අපි එක එක විදියට හදන්න උත්සාහ කරනවා. ඒ උත්සාහයට අලුත් දෙයක් කියලා දෙන්න තමයි දැන් අද සඳුදා නුගසවණින් අපි සූදානම් වෙන්නේ. ඉතින් වෙනස් දෙයක් අලුත් දෙයක් සඳුදා නුගසවණින් කියලා දෙනවා කිව්වම ඔබ දන්නවා කවුද ඇවිත් ඉන්නේ කියලා. අදත් අපිත් එක්ක සම්බන්ධ වෙනවා Chef Mark Kumar. අයිබෝන් Chef. අයිබෝන්. අර මේ දැන් කොහොමද Chef අපේ පසුගිය වැඩසටහනට ප්‍රතිචාර? ප්‍රතිචාර නම් බොහෝ තිබුණා. ඉතින් ඒගොල්ලෝ මගෙන් අහනවා අලුත් දේවල් මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් ඉදිරියට බලමු. නේද? ඉතින් අදත් ඒක අලුත් දෙයක් කියලා දෙන්නේ නේද? හරි. බීට්රූට් කිව්වහම අපේ සාමාන්‍ය වැඩිහිටි අය අපේ පොඩි දරුවෝ හරි කැමති ආහාරයක් නේ. හැබැයි බීට්රූට් වෙනදට වැඩිය වෙනස් විදියකට කොහොමද ආහාරයකට එක් කරගන්නේ කියලා අද අපි කියලා දෙනවා chef. මොනවද හදන්නේ කියලාම chefම කියන්නේ. ඔව්. මේනක මම අද හදන්න බලාපොරොත්තු වෙන්නේ රොටි එකක්. ඒක රොටි එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මේ දවස්වල පොඩ්ඩක් පොඩි හැමෝගෙම ට්‍රෙන්ඩ් එකක් තියෙනවනේ ටාකෝස් කියලා. ඉතින් ටාකෝස් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ටාකෝස් කියන්නේ මෙක්සිකන් ෆුඩ් එකක්. මෙක්සිකන් රොටි එකක්. සෝ ඉතින් ඒ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. අවශ්‍ය නම් රොටි එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ දෙකට. නමේ පුංචි වෙනසක් තියෙනවා. හැබැයි ඉතින් අපි සුපුරුදු විදිහට කිව්වොත් රොටි එකක් විදිහට අපිට මේක හදාගන්න පුළුවන් නේද? හරි. chef මොනවද අපිට දැන් මේ රොටි එක එහෙම නැත්නම් මේ ටාකෝස් එක අපිට හදාගන්න අවශ්‍ය වෙන දේවල්? ඔව් මේනක මම මේක හදන්න බලාපොරොත්තු වෙන්නේ බීට්රූට් වලින්. එකක් කර මේනක කිව්වාගේ පොඩි අයත් කන්න කැමති. ඒකම ලොකු අයත් කන්න කැමති. ඉතින් ඒකට පොඩි මේ තව ආදේශක එකතු කරනවා ටික ටික. මම ඒ ටිකත් ඔයාලට පෙන්නන්නම් කොහොමද කරන්න කියලා අපි ස්ටෙප් එක පටන් ගමු. හරි. මුලින්ම අපි මොනවද කරගන්නේ chef? අපිට අවශ්‍ය වෙනවා ගෙදර දොරේ තියෙන පිටි පාන් පිටි. මේකට ආට පිටි පාවිච්චි කරන්නත් පුළුවන්. මම මෙතන ආට පිටි පාවිච්චි කරේ නැත්නම් මේනක එකක් තමයි බීට්‍රූට් තර්තු පාටයි ආට පිටි පොඩ්ඩක් නිකන් දුඹුරු පාටක් තියෙන නිසා අපිට ලස්සන වර්ණයක් ලබා ගන්න බැරි වෙනවා නේ. ඒ නිසා තමයි එකම මේක මම මික්ස් කරන හැටි කියලා දෙන්නම්. මේ කලවම් කරන හැටි. මේකට ඉස්සෙල්ලාම මේනක කිව්වාගේ ඕන වෙනවා බීට්රූට්. මේක මම කරේ බීට්රූටුයි වතුර ස්වල්පයක් එක්ක බ්ලෙන්ඩරේ හොඳට බ්ලෙන්ඩ් කරා. පවුඩර් එකක් විදිහට. හැබැයි මම මේක පෙරුවේ නැහැ. පෙරුවේ නැහැ කියන්නේ මොකද? කියන්නේ අර කැලි ස්වභාවය තියෙනවා. කැලි ස්වභාවය තියෙනවා. මම මේකට දා ගන්නවා බීට්රූට් ටික. හරිද? බීට්‍රූට් යුෂනේ අපි බීට්‍රූට් යුෂ. සාමාන්‍යයෙන් ඔය මේ කෑම වල රුචිකත්වය වැඩි කරන්න බීට්‍රූට් යුෂ භාවිත කරන පොඩි දරුවන්ට බත් ටිකක් එහෙම කවා ගන්න. එතකොට මේකට තව එකක් පුළුවන් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න ගෙදරදී මම මෙතන ඒක පාවිච්චි කරන්නේ නැහැ. රොටි වලට යොදා ගන්න අපේ පොල් පාවිච්චි කරන්නත් පුළුවන්. මම ඒක පාවිච්චි කරන්නේ නැත්නම් මොකද අපි හැමදාම පොල්ුත් එක කාලා තියෙන නිසා වෙනසක් නැති වෙනවා. හරිද? එතකොට මම මේකට පාවිච්චි කරනවා ලුණු ස්වල්පයක්. හරි. චෙක් කරගන්න. තමන්ට අවශ්‍ය ප්‍රමාණයට. එතකොට මම මේකට පාවිච්චි කරනවා ගරම් මසාලා කියලා මේනකට මතක ඇති මම එක දවසක් අපි ගරම් මසාලා පවුඩර් එකක් අපි හදලා පෙන්නුවා. ඒකටම ඒ දේවල්ම තමයි මම පාවිච්චි කරන්නේ. මෙතන සූදුරු, මාදුරු, එනසල්, කරාබුනටි, කොත්තමල්ලි. ඒ ටික ඔක්කොම බ්ලෙන්ඩ් කරලා ගත්ත පවුඩර් එක. ඒ පවුඩර් එකේ පොඩ්ඩක් අපි දානවා. පවුඩර් එකකින් පොඩ්ඩක් අපි එදා ගන්න නේ. හොඳ සුවඳක් සහ වෙනස් රසයක් එක් කරගන්න හැකියාව තියෙනවා නේ. මේක අපිට කලවම් කරගන්න පුළුවන්. ඊට අමතරව මම මේකට පාවිච්චි කරනවා තක්කාලි ස්වල්පයක්. තව තියෙනවා සුදු ලුණු අමු මිරිස්. මෙතන තියෙනවා කොත්තමල්ලි කොළයි අපේ කරපිංචා කොළයි හීනියට ලියාගෙන. කොත්තමල්ලි කොළ මේක දැකලා ඇති. හීනියට ලියාගෙන මම මේකෙන් ස්වල්පයක් දානවා. තමන්ට අවශ්‍ය ප්‍රමාණය. දැන් කොත්තමල්ලි කොළ නැත්නම් ඔබට කරපිංචා ටිකක් වැඩිපුර එක් කරගන්න පුළුවන් නේද?
මේක හොඳට කලවම් කරනවා. හොඳට කලවම් කරලා අපි බීට්‍රූට් යුෂ වලින් විතරද පිටි මිශ්‍රණය කලවම් කරගන්න මේක නැත්නම් වතුර සබයක් එක් මම කරගන්න අවශ්‍යද? මෙතන සඳහන් කරන්නේ බීට්‍රූට් කියලා. මොකද බීට්‍රූට් වලට ගොඩක් වතුර එකතු වුණොත් අපේ පාට පොඩ්ඩක් ලා පාට දෙන්න ගන්නවා. ඉතින් මොකද අපි මේක පෑන් එකක දාලා අපි උයා ගන්නකොට මේ කුක් කර ගන්නකොට පොඩ්ඩක් පාට වෙනස් වෙනවා. දැන් එහෙම කරගත් එකක් තමයි මෙහෙම මික්ස් කරලා කරගත් එකක් තමයි මේ තියෙන්නේ. මම හදාගෙන ආපු එකක්. ඒ චෙෆ් කියපු විදියට අවශ්‍ය වෙන මිශ්‍රණය තමයි හදාගෙන තියෙන්නේ නේද? මේ වගේ තමයි එන්නේ. මෙන්න මේ වගේ. දැන් ඊට පස්සේ මේක අපිට තියෙන්නේ අපි ටිකක් පෙන්නම චෙෆ් කොහමද කැමරාවට? සාමාන්‍යයෙන් රොටි මිශ්‍රණයක් වගේ තමයි අපි මේක හදාගන්නේ නේද? පේනවා මේ මෙන්න මේ වගේ අතට ඇලෙන්නේ නැති වෙන පදමක් තියෙන්න ඕන නේ. ඒකට පිටි චුට්ටක් දාලා අපිට ඕනනම් තව මේක ඝන කරගන්නත් පුළුවන්. මම පාවිච්චි කරන්න නම් මේ විදිහට තමයි. මොකද මේක අපිට ටකොස් එකක් වුවහම පොඩ්ඩක් අර මේක නිකන් නමා ගන්න ඕන ස්වභාවයක් තියෙනවා. ඒක එතකොට මේක ඝන වුණාම නමා ගන්න අපහසුයි. චෙෆ් අපි ඊළඟට මොකද කරන්නේ? ඊට පස්සේ අපි හදාගත්ත මේ රොටි එක මේ වගේ හොඳට තුනී කරගන්නවා. අපිට මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරන්නත් පුළුවන් මේ වගේ. ඊට පස්සේ මේ වගේ රෝලින් පින් එකක් ආධාරයෙන් Tamanට නැත්තම් ගෙදර දොරේ තියෙන අපේ ගෘහණියන්ට මේක අතින් කරගන්නත් පුළුවන්. වඩාත් හොඳ නිමාවක් ගන්න නම් මේ විදිහට අපිට රෝලින් පින් එකක් භාවිත කරන්න පුළුවන් නේ. කරන්න පුළුවන්. දැන් පිටි මිශ්‍රණය හොඳ පදමකට තියෙන්න ඕන නේ චෙෆ්. නැත්තම් අර අපි මේකට කැබලි වශයෙන් යොදාගත්තනේ තක්කලි යොදාගත්තා, කරපිංච යොදාගත්තා, මිරිස් යොදාගත්තා. මේ දේවල් එක්ක පිටි මිශ්‍රණය හරි පදමට ආවේ නැත්නම් රොටිය මැද්දෙන් කැඩෙන්න පුළුවන් නේ. දැන් මේක මේ විදිහට තියලා තියෙන්නේ. අපි පෙන්නම චෙෆ් පොඩක් කැමරාවට. ඉතාමත් තුනීවට තමයි මේ ගලව ගන්න පුළුවන් හැමිට මම පෙන්නන්න ගලවන කපලා ඉවරලා නේද? හරිද? ඊට පස්සේ ගෙදර දොරේ මගේ ළඟ නම් මෙතන පොඩි කටර් එකක් තියෙනවා මට ලේසියට. මේ එහෙම පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්තම් Tamanට මේ වගේ පොඩි පුංචි බඳුනක් කරගෙන මේ අවශ්‍ය වෙන රවුම අපිට හදාගන්න නෙවනේ චෙෆ් නේද? මම මෙතන පාවිච්චි කරන්නේ පිහියක්වත් මොනක්වත් පාවිච්චි කරන්නේ මොකද කියලා. දැන් සාමාන්‍යයෙන් අපි ආහාරයක් වර්ණ ගන්න අපිට කැමති විදියට අපිට ප්‍රියමනාප විදියට ඇහැට කැමති වර්ණ වලට යොදාගෙන අපි කෘත්‍රිම රසකාරක යොදා ගන්නවා ආහාරවලට. හැබැයි දැන් මේ තියෙන ස්වභාවික රසකාරකයක්. අපේ බීට්‍රූට් අපි යොදාගෙන තියෙන්නේ. පුංචි දරුවන්ට එහෙම වඩාත් පහසුවෙන් මේ වගේ දෙයක් ආහාරයට අපිට එක් කරගන්න බඳ ඔවුන් කන්න ඉතාමත් කැමති වෙන්න පුළුවන් නේද චෙෆ්? ඒ නිසා මේක මේ උත්සාහ කරලා බලන්න බොහොම රසවත් ආහාරයක් බවට පත් වෙයි. හරි. ඊළඟට මොකද අපි චෙෆ් කරන්නේ? ඊට පස්සේ අපි මේක ගලව ගන්නවා. අපිට දැන් මේට වඩා ලොකුවට ගන්නත් පුළුවන්. මම දැන් අපිට මේ තෙල් ටිකක් එහෙම එක් කරගන්න පුළුවන්. ඒක තමයි මම කියන්නේ. ගලව ගන්න පහසු වෙන්න. පුළුවන්. මම මෙතන එක් කරගන්නවා එළඟි තෙල්. එළඟි තෙල් ටිකක් අපිට එක් කරගන්න. මෙහෙම දාගන්නත් පුළුවන්. නැත්තම් මම එක් කරන්න යන්නේ මෙතන මේක අපි කුක් කරගන්න යනවා උයන වෙලාවට. මම එහෙම කරගත් එකක් ගෙනහලා තියෙනවා මම පෙන්නන්නම් කොහොමද කියලා. එන්න මේ වගේ තමයි. ඊට පස්සේ මේක සාමාන්‍ය අපි තැටියට දාලා රත් කරගන්න තියෙනවා. මේක මීට වඩා ලොකුවට කපන්නත් පුළුවන්. මම පේන්න මේ ගානට තමයි කපලා පෙන්නුවේ. හරි. දැන් ඔන්න ඔය කියපු උපදේශ ටික නිවැරදි ආකාරයෙන් පිළිපැදලා චෙෆ් කියපු දේවල් ඒ විදිහටම අනුගමනය කරා නම් ඔබට මොන වගේ ටාකෝස් එකක්ද හම්බ වෙන්නේ? එහෙම නැත්නම් මොන වගේ බීට්‍රූට් රොටියක්ද හම්බ වෙන්නේ කියලා අපි බලමුද? මේ තියෙන්නේ මේ විදිහට චෙෆ් පිසගෙන ආපු රොටි නේ ටාකෝස්. තියෙන්නේ මම හදාගෙන ආපු ටාකෝස් එකක්. දැන් චෙෆ් මේ වගේ රොටියක් අපි හදාගත්තට පස්සේ මොන වගේ දේවල් එකද මේක ආහාරයට එක් කරගන්න මේක ආහාරයට එක් කරගන්න පුළුවන් සලාඩ් එකක් එක්ක හරිද ටකොස් එකක් ගන්න ඕන නම් දැන් ටකොස් එකක් විදිහට ගන්නවා නම් මේක ඇතුළට පිරුමක් එකතු කරගන්න පුළුවන් මම මෙතන පොඩි සලාඩ් එකක් හදාගෙන ආවිලා තියෙනවා මම පෙන්නන්න කොහොමද ටකොස් එකක් හදාගන්න කියලා ඒක ගෙදර දොරේ ඕන කෙනෙකුට මේකට ඕන නම් Tamanට අවශ්‍ය ප්‍රමාණයට කුකුළු මස් දාගන්න පුළුවන් වෙජිටේරියන් කෙනෙක් නිර්මාංශික ආහාර ගන්නවා නම් එයාටත් අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන් එහෙම නැත්නම් නිකම්ම බටර් ටිකක් ගාගෙන කන්නත් පුළුවන්. නැත්නම් පොඩි දරුවන්ට බටර් ටිකක් එක්ක මේක ආහාරයට එක් කරවන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම් කොහොමද හදන්න හැටි කියලා. හරි අපි දැන් මේක අපි අද ටාකෝස් එකක් විදියට කොහොමද හදාගන්නේ කියලා කොහොමද ඒ ෆිලින් එක අපි යොදාගන්නේ චෙෆ්? ඔන්න මෙතන මම දැන්
පොඩි සලාඩ් එකක් හදාගෙන ඇවිල්ලා තියෙනවා. මෙතන මික්ස් කරපු සලාඩ් එකක් ඔබට අවශ්‍ය ඕන ප්‍රමාණයකට ඕන විදිහට ගන්නත් පුළුවන්. සාමාන්‍ය අපි එළවලු සලාඩ් හදන්නේ මේ විදිහට මෙතන එළවලු සලාඩ් එකක් තමයි වෙජිටබල් සලාඩ් එකක් අපිට මේකට එක් කරගන්න පුළුවන් නේ. කරගන්න පුළුවන්. මම පෙන්නන්නම් හදා. ඒකට වෙනසක් නෑ. ඔබ දැන් සාමාන්‍යයෙන් වෙජිටබල් සලාඩ් එකක් හදාගන්න විදියට. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් chef අපි ඔය රෝල්ස් වලට වගේ ෆිලිං හදනවනේ. ඔව්. ඒ විදිහේ ෆිලිං එකක් උනත් මේකට දාන්න පුළුවන්. මම මෙතන වෙජිටේරියන්ම ගන්න පාවිච්චි කරේ මේනක. මොකද බීට්‍රූට් අපේ ලංකාවෙම ගන්න පුළුවන්. ලේසියෙම ගන්න පුළුවන් දෙයක්. එළවලුවක් නේ. වෙජිටේරියන් දෙයක් වුණා නම් වඩාත් හොඳයි නේද? ඒ නිසා තමයි මම වෙජිටේරියන් එකම ගන්න පුළුවන් උනේ. නමුත් මේකට මම චීස් චුට්ටක් එකතු කරනවා. මොකද පොඩි ළමයි කන්න කැමති නිසා. හරි. බලමු කොහොමද ඒක යොදාගන්නේ කියලා. මෙන්න මේ වගේ Tamanට අවශ්‍ය ප්‍රමාණය. ෆිලින් එක හදාගන්නකොට ටිකක් වර්ණවත් වෙන විදියට ඔව්. ඔබ කැමති දේවල් එක් කරලා ඔබට හදාගන්න හැකියාව තියෙනවා. චීස් පොඩ්ඩක් දාලා ටොමාටෝ ටිකක් දාලා තක්කාලි ටිකක් දාලා හදාගන්න පුළුවන්. මම පෙන්නන්නම් කොහොමද මේක පිළිගන්නවන්නේ කියලා. සාමාන්‍යයෙන් chef අපි දැන් මේ වගේ ටාකෝස් එකක් හරි මෙහෙම දැන් අපි බීට්‍රූට් රොටි එකක් හරි හදනකොට අපිට සාමාන්‍යයෙන් වරදින්න පුළුවන් තැන් මොනවද chef? මොනවා ගැනද අපි වැඩිපුර සැලකිලිමත් වෙන්න ඕන? වරදින්න පුළුවන් අපේ මිශ්‍රණය සමහර වෙලාවට. ඒ කියන්නේ ටාකෝස් එක හදා ගන්න මිශ්‍රණය සමහර වෙලාවට අපිට වතුර වැඩි වෙන්න පුළුවන්. වතුර වැඩි වුණාම අපිට ඒක හදා ගන්න යන වෙලාව එතකොට ඒකේ තියෙන මේ හදමට රොටි එක අපිට තුනී කරගන්න බැරි වෙනවා. තුනී කරගන්න බැරි වෙනවා. එතකොට අර ඒක පොඩ්ඩක් මේ පිටිවලට බීට්‍රූට් මිශ්‍රණය එක් කරගන්නකොට අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මේක පොඩ්ඩක් නිකන් ඝනකමයි වගේ පොඩ්ඩක් මේ විදිහට නම ගන්න පුළුවන්. මේක හදපු ගමන්ම පොඩ්ඩක් මෙන්න එහෙම නමලා තප්පරයක් විතර තියලා තිබ්බනම් පෙට්ටක් උඩ මේක නැමිලා පහසුයි. මේක රොටියක් විදිහට ගන්නත් පුළුවන්. මේ විදිහට කපලා මම එකක් පෙන්නනවා හදන විදිහ. හරි. කොහොමද අපි දැන් ටාකෝස් එක ඉතුරු වැටි කරගන්නේ? මේකට අපි චීස් පොඩ්ඩක් එකතු කරගන්නවා. මේ පොඩි ළමයිනුත් ඉන්න නිසා. දැන් හැමදාම අපි සාමාන්‍යයෙන් එළවලු වර්ග අපි ව්‍යංජන විදියට හදලා තමයි ආහාරයට ගන්න. ඉතින් ඒකත් එක්ක ඔබට මේ වගේ වෙනසක් කරන්න බැරි නෑ. ඒ වෙනුවෙන් ඔබට මඟ පෙන්වීමක් තමයි අද අපි ඔබට මේ ඉදිරිපත් කරේ. ඉතින් නිවසේ ඉඳන් ඔබට උත්සාහ කරන්න පුළුවන්. ඒ අතරතුරේ අපි chefගේ දුරකථන අංකයත් ඔහොම වැඩේ කරන ගමන් අපි මතක් කරමු chefගේ දුරකථන අංකය. 076යි 766යි 36යි 87. අපි තව පාරක් දුරකථන අංකය මතක් කරමු chef. 076යි 766යි 36යි 87 කියන දුර. මොන හරි දැන් ගැටලුවක් තිබ්බොත් chefට කතා කරන්න පුළුවන්. chef අනිවාර්යෙන් ඔබට උපකාර කරයි. chef දැන් අපිට ටාකෝස් එක පිළිගන්නන්න පුළුවන්ද? ඔව්. ඔබට ඔන්න මේ විදියටත් මේ අපි හදාගත්ත බීට්‍රූට් ටාකෝස් එකක් විදියටත් අපිට මේක පිළිගන්නන්න පුළුවන්. එහෙම නැත්නම් රොටි එකක් විදියටත් ගෙදර අයට පිළිගන්නන්න පුළුවන්. කැමැති විදියකට ඔබේ කැමැත්ත පරිදි රස බලන්න හැකියාව තියෙනවා. හරි. එහෙනම් chef තව අපි සැරසිල්ලක් කරනවද? පොඩි සැරසිල්ලක් කරලා අපි පිළිගන්නවා. හරි. අපි ඉක්මනටම කරමු chef. ආහාරයක් බොහොම සෞඛ්‍ය ආරක්ෂිතව පිළියෙල කරනවා වගේම පිළිගන්වනකොට ඒක වඩාත් ඇහැට ප්‍රිය වෙන විදිහට පිළිගන්නන්න ඔබ උත්සාහ කරනවා නම් ඒක වටිනවා. ඒ නිසා හැමදාම අලුත් දේවල් උත්සාහ කරන්න. මේවට ලොකු දේවල් වැය වෙන්නේ නැහැ, ලොකු මුදලක් වැය වෙන්නේ නැහැ, ලොකු කාලයක් යන්නේ නැහැ නේ chef. හරි. මේ තියෙන්නේ පාවිච්චි කරේ නිල් කටරඩු මල් පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ. හරි. මෙන්න තියෙනවා අද අපි හදපු බීට්‍රූට් ටාකෝස් එක. ඉතින් අද අපිත් එක්ක මේ රසවත් ආහාරය සකස් කරගන්න විදිය කියලා දෙන අපිත් එක්ක සම්බන්ධ වුණා Chef Mark Kumar. Chef ගොඩක් ස්තුතියි. අපි තවත් දවසක හමු වෙමු කියලා chefට සමු දෙනවා.